නැතුණා අපිට ඔන්න තියෙන්න ඕන ඒක කුඩු සනීපය කියලා තියෙන්න ඕන ඔන්න එක හැමතිස්සම සුරලෝකේ ඔබන එක පරලෝකේ ඒ බව දැනගෙන තමයි අපේ මොළ හතක් තියෙන බැසිල් ලොක්කා එයා ස්පෙෂල් ඉන්ඩක්ෂන්ස් කියලා කියන්නේ ගිවන් බයි සුරාබදු කොමසාරිෂ්ඨ එයා කියනවා එයා දන්නේ නෑ එයා බබා නමුත් බාර් ඇරලා මං ආවා කාගිල්ස් එකට බඩු ටිකක් ගන්න කියලා ගෙදර ගෑනේ සල්ලි දුන්නා බඩු ගන්න ගියාම පස්සේ බාර් එක ඇරලා මං ගෙදරට ගත්තා බඩු පොට්ටයි බඩු කොහොනොත් ගතේගිනේ වට්ටක 250ක් ගත්තා හාල් කිලෝ එකක් ගත්තා ඒ වගේම රත්න උරු 500ක් ගත්තා තව මේ වගේ පොඩි පොඩි පරිපුඩි කුයි ගත්තා ඉතින් ඒවා ගත්තා වගේද මහත්මයෝ බොන්න නැති වුණොත් ආ ඉතින් ඒ නිසා තමයි අපි බොන්න ගත්තේ දැන් මේ රටේ ප්‍රධාන ප්‍රශ්නයක් තමයි මේ ජීවත් වීම සඳහා බීම අවශ්‍යයි ඒ නිසා මම කියනවා ඔයාර බීලා වුණේ කවුද අර හාමුදුරුව කෙනෙක් අර වීඑට් එක යනෙක් කෙනා මේ මන් දන්න හෙන සයිස් පොර කවුද නමත් බද ඥානසාර ආ ඥානසාර බීලා වුණා රුපියල් 25000ක් දඩක් ගැව්වා කොළඹ උසාවියෙන් කොළඹ උසාවියකින් ඒ හාමුදුරුවත් මේකට අත දාන්නේ නැහැ එයා අත දාන්නේ මේක බොරුවනේ බීලා වුවෙත් එකානේ ඒ වගේම අර අනිත් එකා කවුද වර පොලිසියෙන් මේ ටෙලිෆෝන් එකක් පොරකම් කළා ඉන්ටරික්කුනේ මොකද නමත් වෙන්නේ නැහැ මිනිහාට මිනිහා ඊට පස්සේ අර තම්මින්ගේ ප්‍රස්තාව කරා කෙට්ටු ආදියා එන කෙට්ටුයි දැන් අර තම්පත් පළදලා හොදට බහලා දැන් මොල්ලි ඇවිල්ලා ඉන්නවා ඥාන කවුද ඥානසාරගේ කොලේ වගේ ඉන්නේ ආ මාකල් ගන්න සුදත්ත අපි කියනවා ඔගොල්ලෝ මේකට බලා දුක්කෝචනය කරන්න එපා බාර් වහන්න කියලා කිසිම සදාචාරයක් නැහැ මොකද අපේ ගෑණි මේකට විරුද්ධයි දැන් ගිකම් මලපයිනෝ ගෑණිට මං ඡන්ද දෙන්න යන්න දෙන්නේ නැහැ බැසිල් ලොක්කලට බැසිල් ලොක්කලට විරුද්ධව ඡන්ද දෙන්න යන්න දෙන්නේ නැහැ මම ගිහලා ඡන්ද දෙනවා මොකද අපිට බොන්න දෙන්න ඕන ඒ නිසා දැන් කඩු බෝම්බ සමග පොරේ මගේ නමයි රෙජිනෝල් කුරේ නවලගේ බෙදක් කුරේ කිව්වේ නමුත් එයාටත් බාර් තියෙනවා ඒ විතරක්ද පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරු මේ විපක්ෂ කට්ටිය උඹකොට මාරු දින මුං ඔක්කොම යාළුවා මල්ලේ අර රංජන්ගේ දාන්න ඕන රම්පවුමක් කටේ මේ වෙලාවේ රංජන් කියන දේවල් ඇත්ත බාර් ගානක් තියෙනවා එතනෝ කාර්ය මේ අර ජොනියා ජොනියාට බාර් ගානක් තියෙනවා මුං දුප්පත් කරන්න දෙන්න බෑ අපිට ඒ මිනිස්සු රටක් වටින මිනිස්සු ඒ නිසා තමයි සර්ට මොලේ පෑදිලා බාර් අරින්න දුන්නේ දුප්පත් මිනිස්සුන්ට පොඩ්ඩක් වේලක් නොකා හරි ඉඳලා වේල් දෙකක් කන්න කියන්නේ වේල් දෙකක් කාලා හොඳට බීපල්ලා අරක්කු අරන් තියාගෙන ඉල්ල දැන් මම කියනවා ත්‍රිවිල් කට්ටියට ත්‍රිවිල් මල්ලිලට මාර ප්‍රශ්නයක් තමයි මොකද ජනකොට චෙක් කරනවා කියපල්ලා මොන අරක්කු බෝතල් දෙයක් ගත්තා කාගිස්සකට යන්නේ අරක්කු ගන්න යන්නේ නැත්නම් බාර් එකට යන්නේ කිව්වගම පොලිසිය යන්න දෙනවා ජනකොට චෙක් කරොත් කොහෙද යන්නේ කියලා හෙව්වොත් ගෙදර ගියා මොකද අරක්කු ගන්න ගියේ ඉලකෝ මාර කතාවක් නේද අරක්කු ගන්න යන්න පුළුවන් අනිත් ඒවානේ වහලා තියෙන්නේ අනිත් ඒවා වහලා දින නිසා අරක්කු ගන්න යන්න පුළුවන් හැබැයි යාපනයේ ඔසෙල්ලම් බෑ යාපනයේ වහලා තියෙන්නේ අපි කියනවා මේකට මිනිස්සුන්ට ආදරය නිසා තමයි මේ දේ කළා තියෙන්නේ ඒක නිසා අපි විසනම ආචාර කරනවා මේ ආණ්ඩුවට තවත් හොඳට බොන්න දෙන්න ඕනේක හැමතිස්සම සුරලෝකේ සර්ලගේ ලෝකේ තාත්තේ තාත්තා තමයි තාත්තේ හොඳටම කරේ සර් තමයි හොඳටම කරේ එහෙනම් ජය වේවා ටොක් විත් ලාල් මාව සබ්ස්ක්‍රයිබ් කරගන්න ජය වේවා